se bara adite kon para lai talu marande tarun dua lai buka darande kana adurai dura adine lalu kumare behi balave kini bimane Nikhil, ohana metane inna man kiwwe na kawurak ekka enawa kiyala e nisa mata minanne 15k denna hari mike me denna inspector prasanna mama satyapathraye gauri api poda indagena katha karamu thank you මේ වගේ ලස්සන කෙල්ලෙක් එක්ක වාඩි වෙලා කතා කරනවා කියන එකත් මට මාර්ම ෆීල් එකක්. අනික මට මගේ කැම්පස් කාලේ මතක් වෙනවා. මේ වගේ කාලෙක දැන් අපි වාඩි වෙලා කතා කරන්නේ වයසක දොරලෑලි වගේ ගෑනුත් එක්කනේ. ඉන්ස්පෙක්ටර් මං අද ආවේ 2005 වෘතේ ඩයස් ගෲප් එකට සම්බන්ධ විෂ වතුර බෝතල් නඩුව ගැන කතා කරන්න. ඒක ගැන මොනව කතා කරන්නද? වතුර බෝතල් කම්පැනි එක වන්දි ගෙව්වා. ඩයිස් ගෲප් කම්පැනි නිදොස් කොට ඉදහස් වුණා. එතකොට අර අතුරුදහන් වෙච්ච සේවකයා ගැන ඉන්ස්පෙක්ටර්ට මොනවද කියන්න තියෙන්නේ? එයා ගැන මොනව කතා කරන්නද? ඒ මිනිස්සේ අතුරුදහන් වුණාට පස්සේ ඉන්ස්පෙක්ටර්ලා එයා ගැන හොයලා බැලුවේ නැද්ද? ඒක ඉන්වෙස්ටිගේට් කරන්න දෙයක් තියෙනවද? මිනිහා ගෑනු පෙරේතේ. මිනිහා ගොඩාක් ගෑනුත් එක්ක සම්බන්ධ පවත්වලා තියෙනවා. අන්තිමට එක ගෑණියෙක් එක්ක පැනලා ගියා. එච්චරයි. ඒ මනුස්සයාගෙන් ප්‍රශ්න කරද්දී මේ නඩුවට සම්බන්ධ වැදගත් තොරතුරු මොන හරි ඒ මනුස්සයා ළඟ තියෙනවද කියලා ඉන්ස්පෙක්ටර්ලා බැලුවේ නැද්ද? මම ඔය බේබද්දෝ සල්ලාලියොත් එක්ක ගනුදෙනු කරන්න බෑ. ඒක වැඩක් නැති බලන්න. ඒ කියන්නේ අර විශ්වවිම වතුරවල මිස වතුර බෝතල්වල නෙමෙයි කියලා සහතික කරන්න පුළුවන්ද? අනේ කෙල්ලේ. මේක උසාවියෙන් දීපු නඩු තීන්දුවක්. අන්තිමට වෙන්නේ ඔයාගේ කාලේ නාස්ති වෙන එක විතරයි. ඕකේ ඉන්ස්පෙක්ටර්. Thank you මං වෙනුවෙන් කාලේ වෙන් කරාට. මං ගිහින් එන්න. ඔය යන්නද? ඔයා දැන් ආව විතරනේ. මොකද්ද පැටිය හදිස්සිය? අපි චුට්ටක් වෙලා කතා කරලා යමුකෝ. ඔන්න මං ඔයාට සියලුම විස්තර ටික දුන්නා. අපි චුට්ටක් වෙලා කතා කරලා යමු. මං නම් කැමති ඉන්ස්පෙක්ටර්. හැබැයි මගේ හස්බන්ඩ් මං එනකම් බලාගෙන ඉන්නවා. ඉන්ස්පෙක්ටර් කැමතිද මගේ හස්බන්ඩ් ව අඳුරගන්න? ඔය මට කිව්වේ නෑනේ ඔයා මැරි කරලා කියලා. කමක් නෑ. වෙරි සෝරි මිස් ගෞරි. It's okay ඉන්ස්පෙක්ටර්. මං ගෙහින් එන්නම්. දැන් හොඳින් නේද? එයා උදව් කරනවා කිව්වද? නෑ. මං හිතන්නේ. එයාට අර ගුරුදෙවියෝ කියපු කතාවම තමයි කියන්නේ. මේ හැමෝම ගිරව් වගේ එකම කතාව ආයෙ ආයෙත් කියනවා. හරියට පුරුදු වෙලා වගේ. ඉතින් ඔයාට හිතෙන්නේ නැද්ද හැමෝම එකම කතාව කියනෝ නම් ඒක තව තමයි ඇත්ත කතාව කියලා? වාර මොකද හිතන්නේ? නානිකි මෙතන මොන හරි දෙයක් තියෙනවා මට මොන හරි මග ඇරිලා මම ඒක දන්නවා හරි වාගේ ඉන්වෙස්ටිගේෂන් එක ඉවරයිනේ අපි ආදරය කරනවා. අපි යමුද ඔයා කැමති රෙස්ටුරන්ට් එකට? ඕකේ නේ? අලු කුමාරේ බැහි බලාවේ කිනි විමානේ.
Makanya dari itu despaul hiting ngatel lah. Angkanya ikan hiti itu, pada hiti nentu ini. Mau nak ada nikil awak ian ni? Kau dah nak ada? Mak ayah kau kocir ahin sekenek dekila. Ia mahu meitat tu dekila. Kocir mahaan sih unah dekila ada nak ada. Ia ada mahu meitat tu dekila kami nanti. Mak ada meitan ni. Mama, kodak murahan tu ke lekwenya tiba. Ece rahin sek magi akka marah kat demi ni sup. Tahmat ni dah sein nama. Dengi Paul he mab hobi he kevela. Rahin sek demi ni semua jiwita tak kese ilang karni ka. Ya lah mab dah mah itu he. Ya lagi sali, ya lagi balai, ya lagi tatu geni terai. Kau hitan ada, mangai Paul itu, ni dah sese jiwa tu ni dah dekik ya. Kau dah wat nani ke? Kau dah wat nai? Hari, apa hitan dah berandu kerana ni mana? Bagi mood dekau ulkanan. Oya kerana orang dekat itu mampu dahuk kerana. Dan bodoh ina. Cutak. Cutak. Mata mager gitu, agen itu kai. Ya, hemat tisse mas sali lelu. Mandanya ayam ka kari karadere ke petilah dikela. Kauruari kene kaya ada karadere kerana dikela mangnya hua. Mang hemat tisse mas prasna kerana dikela ayam arti ketara agatta. Aisyi sena adira mangnya agen prasna kerana netang, mana kauru prasna kerana. Sir, mungkin ada di sini tanpa. Nisha, madam, beda kerana ni wasulah sir tuan ini dia tanpa. Hemat dayak makaran ni ageng hal. Wasulah sir geng, apa itu gudak projen yang tiada kelama badanno. Ewu nanti me anamasha dah soling Nisha, madam, ke ulu aul kerana ni wasulah sir mana itu sir. Sena di rehatan ni mungkin jangan dana kelak.
මට පිටිපස්සේ ඉඳන් හැම කෙනෙක්ම කරන හැම දෙයක් ගැන මම හොඳින් දන්නවා. සේනාධීර හැම වුණත් තවදුරටත් මේ කම්පැනි එක එක කම්පැනියක් විදිහට තියාගන්න පුළුවන් වේවිද කියලා මට විශ්වාස කරන්න අමාරුයි. මම දැන් ටික ටික දුර්වල වෙගෙන යනවා කියලා මට තේරෙනවා. ගොඩාක් මිනිස්සු බලාගෙන ඉන්නේ මට රිදවන්න, මට හිනා වෙන්න. එහෙම වුණොත් ඩයිස් ගෲප් එකේ බලය අල්ලගන්න එහෙට ලේසි ගේ. සර්, මේ කම්පැනි එකේ ශක්තිමත්ම බලකණුව ඔබතුමා. ඔබතුමාට වැටෙන්න දෙන්න බෑ. අපිට සර් ඕනේ. ප්ලීස් සර්, ඉල්ලා අස්වෙන තීරණ නම් ගන්න හදන්න එපා. මට මතක් වෙනවා මම්මගේ තාත්තගෙන් දීපල බෙදලා ඉල්ලුවම එයාට ඒක දැනුණු විදිය. ඒක මං එයාව රිද්දුවා. එයාට උණ උණේ නෑ දීපල බෙදලා දෙන්න. මම ඉගෙන කියලා හැම තිස්සම රණ්ඩු කරා. තාත්තරන් සෑහෙන අපහාස කරා. දැන් මගේ දුව මගේම දුව දීපල ඉල්ලා මාත් එක්ක රණ්ඩු කරන්න පටන් අරන් සේනාධීර. මට හැම තිස්සෙන් මගේ තාත්තව මතක් වෙනවා. එයා ගොඩාක් හොඳ කෙනෙක්. මහ දක්ෂයෙක් කළා. අවුරුදු ගානකට ඉස්සර අම්මවයි තාත්තවයි දාලා මං ආවට පස්සේ දෙන්නට ඒක කොහොම දැනුවද කියලා මට හිතාගන්න පුළුවන්. සර්, සර්ගේ තාත්තට කෝල් එකක් දෙන්න. එයාට කතා කරන්න සර්. එතකොට සර්ගේ හිතත් නිදහස් වෙයි. සේනාධීර, මගේ තාත්තා හරි ආඩම්බරකාරෙක්. කවදාවත් එයා මගේ ෆෝන් ආන්සර් කරන්නේ නැහැ. හැබැයි මම දවසක ගිහිල්ලා තාත්තව හම්බෙලා හැම දෙයකටම සමාව ගන්න ඕනා. අන්න ඒක හොඳ අදහසක් සර්. සර්ව දැක්කාම සර්ගේ අම්මයි තාත්තයි ගොඩාක් සතුටු වෙයි. මට ඕනේ මගේ පවුල ආයෙමත් එකතු කරන්න. මම ඒක වෙන් කළා. මං කවදා හරි දවසක ආයෙමත් ඒ හැමෝම එකතු කරනවා. සේනාධීර, ලෝයට කෝල් එකක් ගන්නකො. මට කතා කරන්න. තාත්තමාව පොඩ්ඩක්වත් විශ්වාස කරන්නේ නැහැ වගේ. මට හිතෙන්නේ මට වඩා එයා ඔය දෙන්නා විශ්වාස කරනවා. එහෙම කියන්න එපා නීෂා. එයා වගේ තාත්තා. එයා මට ගොඩක් ආදරේ. එයා එහෙම කරනවා නම් ඇයි ශහන් හැම දෙයකටම මගෙන් ඒ තරම් ප්‍රශ්න කරන්නේ? ඇයි ආ කම්පැනි එක හැන්ඩල් කරන්න මට නිදහස දෙන්න? සමහර විට වෙලා වෙනකන් ඉන්න අය. ඔය කියන වෙලාව ඇත්තටම ආවේ නැත්තම්? මේ තාත්තේ මේ දේවල් අනිත් පැත්ත ගහලා නිකන් විකෘති කරන්න එපා.
මං ඇත්ත විකෘති කරන්නේ නැහැ පුතේ. නීෂා මේ කම්පැනිය බෙදලා දෙන්න කියලා මගේ මස්සිනාකාරයට කොයි තරම් කියලා තිනවද? ඔව්. බද්දන්නා. මේක හොඳටම දන්නවා. එතකොට යා මොකද කියන්නේ? මට මේ ගැන හිතලා බලන්න ඕනේ. මට තව ටික කාලයක් දෙන්න. ඈ කලබල වෙන්න එපා. පුතේ උඹටත් මේ කම්පැනි අයිතිය තිනවා. මගේ මස්සිනාකාරයා එහෙම කියනවා. ඔබ කවදාවත් අහලා තිනවද? ශිහාන් පුතේ කතා කරපන්. ඔබ එහෙම අහලවත් තිනවද? තාත්තේ. ඔයගේ දේවල් කියන්න එපා. දන්නවනේ නීෂා රියැක්ට් කරන විදිය. මම මෙතන නෑ වගේ නිකන් කතා කරන්න එපා ශිහාන්. මම ওই දේවල් තේරුම් ගන්න බැරි පොඩි බබෙක් නෙවෙයි. මං කවදාවත් තාත්තා කැමැතිම දරුවා වුණේ නෑ. ඒකම තමයි මට තියෙන බය. තාත්තා කම්පැනි එක මට ලියන්නේ නැතු වෙන තීරණය කරොත් කරපු හැම දෙයක්ම වතුර යන. හිත රස කරන අත්ගුණය කුළුබඩු හඳුන්වා දෙන ප්‍රාසන පෞලිය සුවතානි බැයුම් පෙළ අද්විතීය 200 Mbps ස්පීඩ් එකකින් දේශේ ෆයිබර් බලවේගය ඔබත් අදම අත්විඳින්න. ඇත්තටම මේ කම්පැනි එක බෙදලා දෙන්න මට ඕනේ නැහැ. මේ කම්පැනි එකේ අයිතිය මගේ දරුවෝ දෙන්නටම තියෙනවා. මගේ පොසිෂන් එකට කවුද හරියටම සුදුසු කෙනා කියලා මම දන්නවා. පුතා මේ කම්පැනියේ දෙවණියට වැඩිම ශාස්ත්‍රීය කාටද? නීෂට. නීෂට. එතකොට වැඩිම කොටස් තියෙන පළවෙනියට මොකක් හරි ලොකු කරදරයක් වුණොත්? එතකොට ඒ කොටස් ටිකත් අයිති වෙන්නේ නීෂට. රසවින්දා පාරුවේ මා රහසක් කීවා හදේ